Hi guys, අදට කරන්නේ Kuwinda YouTube channel එකේ තාත් review එකක්. ඉතින් අනිත් යන්න කලින් කියන්න ඕනේ ඔයාලට අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාට අටුවා subscribe බටන් එක subscribe කරන්න. ඊළඟට ඉතින් ඔයා අපේ වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් පල්ලෙහාට like බටන් එක වීඩියෝ like කරන්න. ඉතින් ඔයාලා නොරන් reviews පාන කමට යාළුවන්ට share කරන්න. අර ගන්න තියෙන්නේ මේ දවස්වල ගොඩක් කට්ටිය කැමති phone brand එකක් නේ Vivo brand එකේ. ගොඩක් කට්ටිය like කරනවා Vivo වලගේ phone එක මේ දී ගන්න. මොකද ගොඩක් කට්ටිය කියනවා Vivo වලගේ cam එක super කියලා. ඉතින් බලමු කොහොමද කැම් එක සහ වැඩ වැඩි ඔක්කොම බලමු. අර කියන්නේ තියෙන ඕනම කෙනෙක් මේකදී ගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 20000කට ගන්න පුළුවන් ලංකාවේ මේක ගන්න පුළුවන් 20000කට. ඉතින් අපි අද ගෑල් තියෙන්නේ Vivo Y1s කියන මෙන්න මේ device එකේ full unboxing video එක සහ full review එක. ඒකට අපි අද අපේ video එක හරියට යනනම් බලමු box එක එළියෙන් මොකද සලහන් එකක් තියෙන එක. ඉතින් box එක එළියෙන් බැලුවොත් අපිට බැලුවෙ උඩින්ම පේනවා advanced logo එක. ඊට පස්සේ Vivo කියලා සදාන්න නැදෙන. ඊට පස්සේ Y1s කියලා සදාන්න නැතිනවා. එතන ඉතින් ඔයා මේක මේ දවස්වල ඒ කියන්නේ ක්‍රිස්මස් කාලේ advanced එකෙන් ඔයා මේ දී ගත්තොත් මේකේ සාමාන්‍ය මේක ගන්න රුපියල් 21990ක්. නමුත් ඔයා advanced එකෙන් මේ ගත්තොත් රුපියල් 20500 මේ දී ගන්න පුළුවන්. ඊට ඉතින් ඔයා මේක advanced එකෙන් ගත්තොත් මේකට ඔයාලට hand free එකක් එන්නේ නැහැ. නමුත් ඔයා advanced එකෙන් මිනි ගත්තොත් ඔයාලට free hand free එකක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ hand free එක තමයි මේකේ හම්බෙන්නේ. මම hand free එකක් ඔයාලට මේක ඉස්සරහට මේ hand free එකත් unbox කරලා පෙන්නන්න මේ විදිහකදීම. ඉතින් Vivo Y1s එක ගන්න අනිවාර්යයෙන්ම ඔබන්සාරේ මේ දී ගන්න වග බලා ගන්න. හරි ඉතින් අපි දැන් බලමු අපේ box එක කොහොමද. ඒ ඉතින් මම ඉස්සෙල්ලා මෙන්න මේ ඉටිකෝලේ remove කර ගන්නවා. මේ cover එක මම remove කර ගන්නවා ඉස්සෙල්ලාම. හරි ඉතින් ඊට පස්සේ අපිට box එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් box එකේ උඩින්ම Vivo logo එක තියෙන නිල් පාටට. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා Y1s model කියලා. ඉතින් ඊට පස්සේ බලන්න පුළුවන් මෙතන Y අකුරක් තියෙනවා. අමුතු design එක ලස්සන Y අකුරක්. ඊට පස්සේ පැත්තේ Vivo තියෙන උඩ පල්ලෙහා Y1s කියලා ආයි සදාන්නලා තියෙනවා. ඉතින් box එකේ back එක බැලුවොත් එහෙනම් උඩින්ම තියෙනවා Y1s කියලා. ඊට පස්සේ තියෙනවා හංගල් 6.2 hello full view display එකක් තියෙනවා. ඊට පස්සේ 6.2 mAh battery life එක. ඊට පස්සේ Android 10 රන් වෙනවා කියලා සදාන්න වෙනවා. ඉතින් ඔය options තුන රන් වෙලා තියෙනවා. ඊට පස්සේ පල්ලෙහාම බැලුවොත් පේන්නේ Vivo ගේ ආදෙන් ඊට පස්සේ ඉතින් barcode QR code ඒ වගේ device එකේ information සදාන්න ඇතියා. ඉතින් යාට මට කියන්න බැරිලා මේක TRCS approved. ඉතින් කවුඩ් බයෙන් දෙවා TRCS approved නැද්ද කියලා. ඉතින් මම ඉතින් cover තිබ්බා TRS cell approved කියලා. ඉතින් මේ බලන්න TRCS approved මේක කිසි බයෙන් දෙවා. හරි දැන් බලමු අපේ box එක unbox කරගමු එහෙනම්. හරියට යන්න අපි අපේ box එක unbox කරගමු මේ විදිහට. හරි ඉතින් box එක උඩින්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා Vivo ලාගේ box එකක්. ඉතින් ඔයාලට පේන ඇති Vivo ලාගේ box එකක් තියෙන. ඉතින් බලමු අපි box එකේ මොකක්ද තියෙන්නේ කියලා ඉලට අර. ඉතින් ඒකේ Vivo කියලා සදාන්න එකක් තියෙනවා. ඉතින් බලමු ඉතින් අපිට ඉස්සෙල්ලා හම්බෙලා තියෙන silicon back cover එකක්. ඉතින් මේක අපිට උඩින් බලා ගන්න පුළුවන් එකක් තියෙනවා SIM removal tool එක. ඉතින් SIM removal tool එකෙන් ඔයාලා ලේසියෙන්ම SIM removal SIM card එකක් දාගන්න පුළුවන් SIM removal tool එක use කරලා ඉතින් SIM removal tool එකක් හම්බෙලා තියෙනවා අපිට. ඊට පස්සේ අපිට හම්බෙලා තියෙනවා මේකේ warranty card එක. ඉතින් 2 years warranty card එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේක සිංහල දමිළ ඉංග්‍රීසි භාෂා තුනෙම සදාන්න එකක් තියෙනවා. ඉතින් 2 years company warranty එකක් අපිට හම්බෙලා තියෙනවා Vivo ආයතනය විසින්. ඊට පස්සේ අපිට හම්බෙලා තියෙනවා quick start guide එක. ඉතින් මේක ඕනම කෙනෙක්ට Vivo ලාගේ phone එක ඉක්මනට start කරගන්න පුළුවන්. කිසිම දැනුමක් නැති කෙනෙක්ට උනත් ටක් ගාලා මේ quick start guide එක අරන් එයාට පුළුවන් phone එක start කරගන්න. ඊට පස්සේ අපිට හම්බෙලා තියෙනවා සුපිරිම දෙයක්. ඉතින් silicon back cover එක. ඉතින් අපේ phone එකේ protection එක සහ look එකට මේ ගොඩක් ඇදගත් වෙනවා. ඉතින් ගොඩක් ආරක්ෂාවට. ඉතින් මේක 20000ක phone එක මේක silicon back cover එකක් උඩනවා කියන්නේ මේක performance දීලා. ඉතින් ඒකට පට්ට වාසියක් ඉන්නේ මේ back cover එක silicon back cover එකක්. සුපිරිම back cover එකක්. ඊට පස්සේ ඉතින් box එක උඩින්ම තියෙන්නේ අපිට device එක. අපිට මම මේ device එක දීලා ගන්නවා. හැමෝම පුණුපුණා බලා සිටීම මොහොතයි දැන් ලැබෙන්න යන්නේ. හරි ඉතින් එහෙනම් මම මේ ස්ටිකර් එක රිමූව් කරගන්න ඉක්මනටම.
ඉතින් ඔයාලට පේනවා ඇති ලුක් එක මම ස්ටිකර් රිමූව් කරන්න කලින් ඉතින් දැන් ඔයාලට පේනවා මේකේ බෑක් එකේ ලුක් එක ඉතින් මේක ලුක් එකේ පට්ටම් ඩිසයින් එකක් හැදලා තියෙන්නේ බ්ලැක් එකයි බ්ලූ එකයි එකතු වෙලා ඔයාලට පේනවා ඇති සුපිරියම් ග්ලොසි ලුක් එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති දැන් මම මේ ඉරෙලියට එහෙම අල්ලද්දි මේක කියන්නේ පට්ටම් ඩිසයින් එකක් ඔයාලට පේනවා ඇති ඒක පට්ට එක පහරක් ඉතින් ඒක කියන්න තේරෙන්නේ නැහැ ඒක පට්ට එක පට්ට ඒක නෑ මට කියන්න තියෙන්නේ ඔයාලට ඩිසයින් එක නම් 110 පට්ට ඉතින් අපි දැන් අපේ ඩිවයිස් එක ඔන් වෙන්න දාලා බොක්ස් එක ඇතුලේ අපිට මොකද හම්බෙලා තියෙන කියලා බලමු ඉතින් වැඩි කතා නැතුව හරි දැන් අපි දැන් බලමු අපේ බොක්ස් එකට ආවම අපිට හම්බෙලා තියෙන්නේ කියලා ඉතින් අපිට ඉස්සෙල්ලා හම්බෙලා තියෙනවා මේකේ wall adapter එක ඉතින් charging adapter එක ඉතින් මේක watt 250ක charging wall adapter මේ Vivo ලගේ branded adapter එකක් ඉතින් මේක වල පුළුවන් USB cable එක plug කරගන්න plug කරලා micro USB port එකට connect කරලා ලේසියෙන්ම ඉක්මනින් charge කරගන්න 250 watt standard charger එකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ Vivo ලගේ branded adapter එක මෙතන අපේ USB connect එක තියෙනවා ඉතින් ඔය විදිහට wall එකට අපිට plug කරගන්න තියෙන අපේ plug එකට ලේසියෙන්ම wall adapter එකට අපිට plug කරගන්න පුළුවන්. ඉතින් ඒකට අපිට හම්බෙලා තියෙන charger එක ඊටමත් උඩ මට්ටමේ charger එකක්. ඊට පස්සේ අපිට හම්බෙලා තියෙනවා මේක connect කරගන්න micro USB charging cable එකක්. ඉතින් මේක USB into micro USB. ඉතින් මේකේ micro USB charging cable එකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් micro USB උනාට අපේ ඒගොල්ලෝගේ Vivo ලගේ branded cable එකක් සහ Vivo ලගේ branded adapter එක දෙකම සම්බන්ධ කරගත්තම අපිට ඊටමත් ඉක්මනින් කිසිම අවුලක් නැතුව මේක හොඳට charge කරගන්න පුළුවන්. ඉතින් අපිට box එකේ එච්චර අපිට හම්බෙලා තියෙන්නේ මම කිව්වා මේකට earphone එකක් හම්බෙන්නේ නැහැ කියලා. ඉතින් Apple වගේ තමයි Apple වඩා හොඳයි. ඉතින් ඒකට ඉතින් මේක අබාන්ස් එකේ මේදී ගත්තොත් ඔයාලට free earphone එකක් හම්බෙනවා. ඉතින් මේ තියෙන්නේ earphone එකට බෑ 3D surrounded earphone එකක් තමයි. Supreme branded earphone එකක් තමයි free හම්බෙන්නේ. ඉතින් ඔයා මේක වෙළඳ පොලේ මේටි ගන්න රුපියල් 1390ක් 1360ක් කියලා සඳහන් වෙන්නේ 1690ක් කියලා සඳහන් වෙන්නේ මිල ගණන්. ඉතින් ප්‍රයටි මේක ඔයාලට ප්‍රයටි බෑක් එක පැකට් එක අපි දැන් අන්බොක්ස් කරලා බලමු ඉතින් කොහොමද earphone එක කියලා. ඉතින් ප්‍රයටි ඔයාලට අපේ ear එකට ear pick දෙයක් ගහ ගන්න පුළුවන්. ඒ කියන්නේ රබර් මේකක් තියෙන එක ගහගත්තාම අපේ කන්ට පහසුයි. අර අනිත් earphones වගේ නෙමෙයි ඒ earphones ගහගත්තාම අපේ කන්ට අපහසුතාවයක් දැනෙන්නේ. ඔයාලට මේක හොඳ wired compatible wire එකක් තියෙනවා. ඉතින් ඒක තමයි call answer not answer mode එකක් තියෙනවා. ඉතින් මේක තමයි අපිට හම්බෙච්ච earphone ඉතාමත් හොඳ මට්ටමේ earphone එක. අපේ device එක ගැන ඉතින් device එක ගැන අපි කතා කරන්නේ ඉස්සෙල්ලා අපි කතා කරමු අපේ display ගැන. මොකද අපි මේකට අඟල් 6.22ක ලොකු display එකක් හම්බෙලා දිනා. ඉතින් රුපියල් 20000ට මේක ලොකු display එකක් හම්බ වෙනවා කියන්නේ තවත් ලොකු වාසියක්. එයානම් ඉතින් මේකට අපේ screen body ratio එක ගැන කතා කරොත් එහෙම 88.6ක් ඒ කියන්නේ 188ක් මේකේ body ratio එක තියෙනවා. ඒ කියන්නේ full view screen එකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. photos videos වාඩි full screen super display experience එකක් ගන්න පුළුවන් එකකින්. ඔයාලට මේක IPS LCD panel එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ resolution ගැන කතා කරොත් 720x1560 resolutions තියෙනවා. ඒකට මේක බර ගැන කතා කරොත් එimhe gram 161ක් තමයි මේක බර වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එක බරක් තමයි වෙන්නේ. ඊට අපිට දැන් බලමු අපේ physical buttons ගැන. ඒ කියන්නේ එළියෙන් අපිට මොනවද බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා volume up down rockers button දෙක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් volume up down rockers button දෙක තියෙනවා. පල්ලා තියෙනවා power button එක. ඊට පස්සේ තියෙනවා speaker එක අපේ speaker එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ හැබැයි තියෙනවා අපේ micro USB charging port එක. ඒකට ID mic එක තියෙනවා. ඊට පස්සේ අපිට 3.5 meter headphone millimeter jack point එක තියෙනවා. ඉතින් අපිට එච්චරයි physical buttons සහ physical sensors බලා ගන්න පුළුවන්. ඉතින් මේක sensors ගැන කතා කරොත් එහෙනම් proximity sensor එක, accelerometer sensor එක, ambient light sensor කියන sensor තුනක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක back එකේ design එක කතා කරොත් ඔය මෙන්න supreme design එකක් තියෙනවා. මේක black එකයි blue එකයි කියන colors දෙක mix වෙලා ඒ කියන්නේ අමුතුම look එකක්. ඒ කියන්නේ වෙන කිසිම device එකක Vivo ලගේ මේක අන්තිම supreme device එකක් ඉතින් මේක design එක පැත්තෙන් ගත්තත් ඊට පස්සේ මේක software ගැන අපි කතා කරොත් එහෙම මේකේ හොඳ pass face ID password අපිට හම්බෙන්නේ නැහැ. ඒකට අපිට මේක pass code එකක් ඕ pattern එකක් දාගන්න පුළුවන්. ඉතින් මේ කැමරාව ගැන අපි ඊළඟ කතා කරමු. කැමරාව ගැන කතා කරොත් එහෙම මේකේ front cam එක අපිට 5 megapixel front cam එකක් හම්බෙලා තියෙනවා. ඒකට ඉතින් මේකේ back cam එක කතා කරොත් එහෙම අපිට back cam එක හම්බෙලා තියෙනවා 13 megapixel back cam එකක්. ඉතින් Vivo ලගේ කැමරා එකයි තියෙන්නේ. ඒවට මේක සුපිරි කැමරාවක් Vivo ලගේ කැමරා පාර්ට්. ඉතින් මම වීඩියෝ පටන් ගන්න එක Vivo ලගේ කැමරාව හොඳට මේ ෆෝන් එකේ ගොඩක් කට්ටිය ගන්න පෙළඹෙන්නේ.
ඉතින් ඒකට මේ ෆෝන් එක ලේටස්ට්ම ෆෝන් එකක්. ඒ කියන්නේ මේක රිලීස් වෙලා තියෙන 2020 නොවැම්බර් 26 වෙනිදා. මම රිවිව් කරනකොට මේ ෆෝන් එක රිලීස් වෙලා තාම මාසයක්වත් නැහැ. ඉතින් මම 2021 දී මේ ෆෝන් එක මේදී ගත්තත් අවුරුද්දක්වත් නැහැ ෆෝන් එක රිලීස් වෙලා. ඉතින් ඒ කියන්නේ ලේටස්ට් ඩිවයිස් එකක් තමයි මේක. ඒක කරන්නේ 4030 mAh බැටරි ලයිෆ් එකක් තියෙනවා. ඉතින් ඔයා මේ හෙවි යූසර් කෙනෙක් නම් දවසක් යූස් කරන්න පුළුවන් අවුලක් නැතුව. සාමාන්‍ය නෝමල් යූසර් කෙනෙක් නම් දවස් එකමාරක් විතර පුළුවන්. ඉතින් මේ කැමරා ගැන කතා කරොත් එහෙම කැම් එක ආයි මං කිව්වා පට්ට කැම් එකක් තියෙන. ඉතින් බෑක් කැම් එක 13 මෙගාපික්සල් බෑක් කැම් එකක් තියෙනවා. ෆ්‍රොන්ට් කැම් එක 5 මෙගාපික්සල් ෆ්‍රොන්ට් කැම් එකක් තියෙනවා. ඉතින් මේකේ බියුටි මෝඩ් එකගේ ෆොටෝ මෝඩ් කියලා අපිට මෝඩ්ස් හතර මාරු වෙලා රෝ ෆොටෝස් කැප්චර් ගන්න පුළුවන්. එක එක මෝඩ් වල මාරු වෙලා. ඉතින් ෆොටෝ ක්වොලිටි එකට පේනටි දැන් සුපිරියර් ෆොටෝ ක්වොලිටි එකක් තියෙනවා. වීඩියෝස් කැප්චර් ගන්නදී කිසිම අවුලක් නැතුව ෆුල් HD වීඩියෝස් වා රෙකෝඩ් කරගන්න පුළුවන්. ෆුල් HD වීඩියෝ එකක් කිසිම අවුලක් නැතුව වාට 2.2 MPS රේට් එකකින් කිසිම අවුලක් නැතුව මේක කරමුලා. ඒකට ඉතින් මේකේ තියෙනවා ටයිම් ලැප්ස් පහසුකම. ටයිම් ලැප්ස් කියන්නේ ගොඩක් යාට iPhones හැම iPhone එකම ටයිම් ලැප්ස් එනවා. ඒවට Android phone වල ගොඩක් Android phone වල ටයිම් ලැප්ස් කියන පහසුකම එන්නේ නැහැ. අපි third party app එකක් දාන ටයිම් ලැප්ස් record කරනවා. මේ Vivo Y phone එකට ඔයා ගද්දි මේගොල්ලන්ගේ ටයිම් ලැප්ස් පහසුකම තියෙන ටයිම් ලැප්ස් ගහන එක එන්න මේක පට්ට වාසියක් වෙනවා. ඉතින් මේක software කතා කරොත් එහෙම මේකේ hardware කතා කරොත් processor එක තියෙනවා MediaTek Helio P35 කියන processor එක තමයි මේකේ තියෙන්නේ. ඉතින් mid range processor එකක් ඒකත් පාට. ඉතින් RAM එක 2GB RAM තියෙනවා 32GB storage එකක් තියෙනවා. ඉතින් මේකේ OS එක කතා කරොත් එහෙම මේක run වෙන්නේ funtouch OS 10.5 funtouch OS 10.5 කියන Vivo ලගේ OS එක තමයි run වෙන්නේ. ඉතින් මේක Android 10 තමයි තියෙන්නේ. Android 10 based වෙන funtouch OS 10.5 කියන version එක තමයි මේකේ run වෙන්නේ. ඉතින් මේ colors ගැන කතා කරොත් එහෙම olive blue කියන color එක තමයි මම දැන් මෙලි ගන්න තියෙන්නේ. දැන් ඔයාලට කැමති නම් olive black කියන colors එකෙන් පමණයි මේ phone එක මේදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එයාගෙන ඉතින් මේකට වඩා SIM card දෙකක් සහ micro SD card එකක් plug කරගන්න පුළුවන්. ඒ කියන්නේ dual SIM එක. ඉතින් එයා වීඩියෝ බලපු ඔක්කොම ස්තුතියි. ඉතින් ඔයගේ යාළුවන්ට අනිවාර්යෙන් වීඩියෝ ෂෙයා කරන්න. එහෙනම් තාත් අලුත් වීඩියෝ අපි හම්බෙමු. ලයික් කරන්න කමෙන්ට් කරන්න. ඉතින් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ ඔක්කොම ස්තුතියි. එහෙනම් ජය වේවා. What you're giving, that's how we live it. Don't be mad at the system, it's simply how we've existed. I hear a lot of people talking like they politicians and